සාදරයෙන් පිළිගන්න ඔයාලා ඔක්කොම අපේ Universe of Tech and Gaming YouTube channel එක වෙතට. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද ඔයාගේ කම්පියුටරේ auto shutdown වෙන විදිහට timer එකක් හදාගන්න කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හොඳයි පළවෙනියට ඔයා කරන්න ඕනේ ඔයාගේ ඩෙස්ක්ටොප් එක උඩ රයිට් ක්ලික් කරලා new කියන ඔප්ෂන් එකේ shortcut කියන එක උඩ එකපාරක් ක්ලික් කරන එක. ඊට පස්සේ ඔයාට මේ විදිහට අලුත් වින්ඩෝ එකක් ඕපන් වෙනවා. ඊට පස්සේ ඔයා මෙන්න මේ කෝඩ් එක මෙතන ටයිප් කරන්න ඕනේ. මෙන්න මේ කෝඩ් එක ටයිප් කරාට පස්සේ ඔයා අන්තිමට එතනින් දෙන්න ඕනේ ඔයාට ඕන තප්පර ගන්න. ඔයා හිතන්න ඔයාට විනාඩි 2කින් මේක shutdown කරන්න ටයිමර් එකක් තියන්න ඕනේ කියලා. එහෙනම් ඔයා තප්පර 120ක් දෙන්න ඕනේ. එහෙම දීලා මෙතන next කියන බටන් එක දෙන්න. ඊට පස්සේ ඔයාට ඕන නමක් මෙතනින් දෙන්න. මම මේ විදිහට shutdown timer කියලා දෙනවා. එහෙම දීලා මෙතන finish කියන බටන් එක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙතන desktop එකේ shutdown timer කියලා application එකක්. ඔයා ඒක උඩ right click කරලා properties කියන එකට යන්න. properties වලට ගියාට පස්සේ මෙතන තියෙනවා change icon කියලා. ඒක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ මේ විදිහට වීඩියෝ එකක් ඕපන් වෙනවා. ඒක okay කියලා දෙන්න. ඊට පස්සේ මේ විදිහට ඔයාලට change icon කියලා අලුත් වින්ඩෝ එකක් ඕපන් වෙනවා. ඔයා ඒකේ scroll button එක උඩ ටිකක් mouse එකේ මේ පැත්තට අරන් ආපුවම ඔයාලට මෙතන power icon එකක් පේනවා. ඒක උඩ ක්ලික් කරලා ඔයා okay කියන එක උඩ එක සැරයක් ක්ලික් කරන්න. එහෙම දීලා මෙතන apply කියන එක ක්ලික් කරලා okay කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපේ application එකේ icon එක මේ විදිහට power button එකට මාරු වෙලා තියෙනවා. ඊට පස්සේ ඔයා ඒක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට පේනවා Windows will shut down in 2 minutes කියලා ඔයාලට පැටෙනවා. මේ විදිහට ඔයාගේ කම්පියුටරේ තව විනාඩි 2කින් shutdown වෙනවා. මම හිතනවා මේ වීඩියෝ එකේ ඔයාලා දැනුම ලබන්න ඇති කියලා. එහෙනම් අනිවාර්යෙන් අපේ channel එක subscribe කරන්න. ඒ වගේ මේ වගේ වීඩියෝ දිගටම බලන්න ඕන නම් අපේ channel එකත් එක්ක දිගට වැඩලා ඉන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බ වෙමු.